අපි දැන් බලමු lookup and reference functions යටතේ තියෙන ඊළඟ functions දෙක තමයි අපි දැන් ඉගෙන ගන්න තියෙන math and index කියන functions දෙක. math කියන්නේ එක function එකක්, index කියලා කියන්නේ තව function එකක්. ඒතර match අපි ගත්තොත් match කියන function එකේදී ගොඩක් අපි දැන් ගත්තොත් ඉස්සෙල්ලාම අපි කතා කරමු match කියන function එක. අපිට අවශ්‍ය ගත්තොත් මේ වගේ list එකක් තිබ්බොත් ඒ list එකට අදාළව තියෙන position number එක අපිට ගන්න පුළුවන් මේ match කියන function එකේ. දැන් උදාහරණයක් විදිහට මේ list එකේ තියෙන එක අපිට ගත්ත ඕන රවි ඉන්නේ කියවෙන්නේ position එක කියලා. අපිට දැන් බැලමට තියෙනවා පේනවා රවි ඉන්නේ 1 2 3 4 5 6 වෙනි position එකේ. මම මෙහා පැත්තේ number එකක් දාලා තියෙනවා. රවි ඉන්නේ 6 වෙනි position එකේ. එතකොට අපිට ගත්තොත් ආසිරි ඉන්නේ 9 වෙනි position එකේ. 9 වෙනි ඉන්නේ. ඒතර මේ විදිහට අපිට හිතින් බලන්න පුළුවන්. දැන් අපි මේ math කියන function එකේදී අපිට දීලා බලන්න පුළුවන්. ඒ විදිහට lookup කරලා ඒ අදාළ value එක කියන්නේ value එක lookup එකට අදාළව තියෙන අපි බලන text එක එහෙම නැත්නම් number එකේ තියෙන keyවෙනි position එකේද කියලා. හරි. අපි බලමු දැන් මේක කොහොමද කරන්නේ කියලා. දැන් මම මෙතන දීලා තියෙනවා name කියලා තියෙනවා. එතන ඉන්නවා තරිඳු කියලා. දැන් මට ඕන තරිඳු ඉන්න position එක කීයද කියලා බලා ගන්න. දැන් අපිට බැලුවලමට පේනවා තරිඳු ඉන්නේ මෙතන. එයා ඉන්නේ 5 වෙනි position එකේ කියලා. 5 වෙනි position එක. අපි ඒක ගන්න දැන් formula එක මේ පාවිච්චි කරමු. දැන් මේක සාමාන්‍ය ලොකු data ප්‍රමාණයක් තියෙන වෙලාවක දැන් සාමාන්‍ය මේ වගේ බලා ගන්න ගොඩක් හොඳයි. දැන් අපි ගත්තා. අපි බලමු දැන් මම මෙතන ඉස්සලාම කරන්නේ අපි මේ formula එක type කරගන්න ඕන. equal sign එක. ඊට පස්සේ match කියලා ගහන්න. match. ඊට පස්සේ match කියලා ගාවට පස්සේ දැන් මෙතන තියෙන lookup value. lookup value කියලා කියන්නේ දැන් මම බලන lookup කරන value එක. කියන්නේ තරිඳු තමයි අපි lookup value එකට දෙන්නේ. තරිඳු ඉන්නේ කීවෙනි position එකද? දැන් lookup array එක බලන්නේ අපි මෙන්න මෙතන තියෙනවා. අපි අත lookup කරන්න බලාපොරොත්තු වෙන table එකේ අපි එතන බලන්න ඕනේ. ඒ ටික range එක select කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට කරන්න පුළුවන් කැමතිනම් දැන් මෙතන එහාට තියෙන ටික අපි match type කියන එක optional තියෙන්නේ. අපිට ඕන නම් මේක දැන් මේ වගේ වෙලා close කරලා enter කරන්න පුළුවන්. ඒකට දැන් බලන්න පුළුවන් තරිඳු ඉන්නේ 5 වෙනි place එකේ. දැන් ගොඩක් වෙලාවට මේක numbers වගේ තියෙනකොට දැන් numbers වගේ තිබුණොත් එහෙම ගොඩක් වෙලාවට මේකේ සාමාන්‍ය ආසන්නකයක් වගේ ගන්න. ඒතර දැන් මෙතනින් එහාට තියෙන ටික අපි ගත්තොත් optional මං කියලා දැන් මං කිව්වේ මෙතන optional කියලා නේද match type කියලා. ඒක තියෙන numbers වගේ තියෙනකොට ඒක හරිම number එක ගන්න. දැන් බැලුවත් තියෙන මොනවා number එකක් තිබුණොත් ඒ number එක less than ඒකට අඩු value එකක් තියෙනවනම් අපිට ගන්න පුළුවන් මේ 1 එක. ඊට data දාන්න කියන මොකක් හරි වැඩි value එකක් තියෙනවනම් බලාපොරොත්තු වෙනවනම් අපි ගන්න පුළුවන් මේ -1 කියන එක. දැන් මේකේ හරියටම ඒ exact match එක. ඒ කියන්නේ 100%ක් මෙන්න මේ අපි lookup එකේ දීලා තියෙන value එකම ගන්නවා නම් අපිට දෙන්න පුළුවන් මේ exact match එක. ගොඩක්කට මේ 0 මෙන්න මෙතන දාලා අපි enter කරන එක තමයි ගොඩක්ම හොඳ මේ වගේ වෙලාවක. දැන් අපි හරියටම දෙයක් ගන්න ඕන අපි ගොඩක් වෙලාට පාවිච්චි කරන්නේ මෙන්න මේක 0. අට enter කරන්න. එතන අපිට පේනවා දැන් මෙතන ඇවිල්ලා තිනවා 5 තරිඳුගේ ස්ථානයේ 5 තියෙන්නේ 5 වෙනි තියෙන්නේ. එතන මෙතනත් ඒ number එක වෙන්න තිනවා. එතන මේ විදිහට තමයි අපි list එකක තියෙන පොඩි list එක අපි math කියන function එක බලන්නේ. maths කියන එක ගොඩක් මේ match කියන function එක ගොඩක් වෙලාවට තනියම use කරනවා අඩුයි ගොඩක් වෙලාවට. අපි මේක සාමාන්‍ය index කියන function එකත් එක්ක තමයි match කරලා අපි මේක ගන්න. හරි. අපි ඊළඟට බලමු කොහොමද මේ index function එක එකත් එක්ක වැඩ කරන්නේ කියලා. අපි දැන් බලමු කොහොමද index function එකකින් වැඩ කරන්නේ කියලා. එතකොට මේ index function එකේදී අපිට කරන්න පුළුවන් අපි ගත්තොත් මේ වගේ table එක අපි ගත්තොත් data range එක අපිට මොනවා හරි column එකක් දීලා ඒ වගේම row එකක් දීලා ඒ දෙක intersect වෙන තැන තියෙන data ටික අපිට ගන්න පුළුවන්. දැන් අපි ගත්තොත් මේ විදිහට column එකක් select කරලා ඒ වගේම මේ column එක මෙන්න මෙතන අපි ගත්තොත් මේ වගේ row එක select කරලා මේ විදිහට column එක select කරොත් ඒ දෙක intersect වෙන තැන. දැන් මෙතන ගත්තොත් මේ intersect වෙන්නේ මේ 1700 කියන තැනින් නේද? හරි 1700 තමයි මේ දෙක එකට යා වෙන්නේ. එකට ඒ දෙක හරහා යන්නේ. එහෙනම් 1700 ඒ වගේ intersect වෙන value එක ගන්න පුළුවන් මේ index කියන column function එකේ. ඒතර මේක ගොඩක් advanced දේවල් අපිට කරගන්න පුළුවන් මේකෙදි. දැන් මෙතන අපි අරන් තියෙන ගොඩක් සරල මේ සාමාන්‍ය clothing
ෂොප් එක තියෙන ඒ සයිස් චාර්ට් එකත් එක්ක තියෙන ඇඳුම් වල ප්‍රයිස් එක තමයි මෙතන තියෙන්නේ. දැන් අපි සාමාන්‍ය ප්‍රැක්ටිකලි කරනකොට සාමාන්‍ය මීට වඩා ලොකු ප්‍රොඩක්ට් රේන්ජ් එකක් තියෙන එක අපි ගත්තොත් එහෙම මේකට මේක ගොඩක් ලේසියෙන් අපිට මේක සෑහෙන ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. හරි. එතකොට දැන් අපි මේක අපි ඉන්ඩෙක්ස් ෆන්ක්ෂන් එක ගත්තොත් එහෙම දැන් අපිට දැන් මම උදාහරණයකට දැන් මේ දෙක ඉන්ටර්සෙක්ට් වෙලා තියෙන ෂෝට්ස් වලට අදාළව මීඩියම් සයිස් එකේ නේද? අර අපි බලමු මේක ෆන්ක්ෂන් එකට අරන් ෂෝට්ස් වලට අදාළව තියෙන මීඩියම් සයිස් එක අපි ගන්න ඕනේ. එහෙනම් අපි ඉස්සල්ලාම කරන්න ඕනේ මෙතන equal sign එක දාලා index කියලා අපි type කරගන්න ඕනේ. index type කරා මෙතන තියෙනවා return a value of reference of cell at the intersection of a particular row and column in a given range. දීලා තියෙන range එකේ අපි මොනවා හරි column number එකක් ඒ වගේම row number එකක් දුන්නොත් ඒකට අදාළ intersect වෙන value එක අපිට මේකෙන් ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මත් මෙතන වරහන open කරගන්නවා. ඊට පස්සේ දැන් අපි දෙන්න තියෙන්නේ ඉස්සල්ලාම index function දැන් අපි දෙන්න තියෙන්නේ array එක. අපි දැන් array එක ගන්න මෙන්න මේ table එකේ මේ කොටස. මෙතන values කියන්නේ values වල ඒ කියන්නේ price range එක තියෙන කොටස තමයි අපි ගන්න. හරි. ඒක array එක select කරලා අපි කමා ලකුණ දාගන්න ඕනේ. ඊට පස්සේ අපිට දෙන්නේ row number එක අපිට enter කරගන්න ඕනේ. row number එක කියලා කියන්නේ දැන් අපි දැන් මට අවශ්‍ය shorts වලට අදාළ තියෙන medium size එකේ තියෙන value එක මෙතනට ගන්න. දැන් shorts කියන දැන් මේකේ තියෙන rows මේකට අදාළ තියෙන row එකේ තියෙන shorts කියන පැත්තේ අපි ඒක ගත්තොත් එහෙම තියෙන්නේ දෙවෙනි row එක නේද? මේ table එකට අදාළ තියෙන දෙවෙනි 1 2 දෙවෙනි එක තමයි තියෙන්නේ. එහෙනම් අපි මෙතන 2 type කරගන්න ඕනේ. ඒ වගේම දැන් ඊළඟට දෙන්න ඕනේ තියෙන column number එක. දැන් මට අවශ්‍ය shorts වලට දාලා medium එක නේ. එහෙනම් අපි මේ 1700 තමයි කොහමද එන්න ඕනේ. එහෙනම් medium වලට අදාළ තියෙන column number එක තමයි 1 2 3යි. තුන්වෙනි එක. අපි ගන්න මේ select කරලා තියෙන table එකට අදාළව විතරයි. right. එහෙනම් අපි මෙතන 3 type කරගන්න. හරි. ඊට පස්සේ අපි මේ වරහන මෙතනින් function එක close කරලා වරහන function එක close කරලා අපි මෙතන enter කරනවා. හරි. දැන් අපිට ඇවිල්ලා මේ 1700 මෙන්න මේ අපි ගත්තොත් මෙන්න මේ row එකයි මෙන්න මේ column එකයි intersect වෙන තැන. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන value එක ඇවිල්ලා තියෙනවා දැන් මෙතනට. හරි. එතකොට දැන් අපි මම තව පොඩි දෙයක් මේකට advanced දෙයක් එකතු කරන්න යන්නේ. දැන් අපිට මේක match කියන function එකකින් අදාළ ගත්තොත් එහෙම එකත් එක්ක combine කරන තමයි දැන් යන්නේ. දැන් මට අවශ්‍යයි දැන් මේක දැන් මට ඕනේ මෙතන දැන් අපි product එකයි size එකයි අපි මෙතනට දෙනවා. මෙන්න මේ හරි. මෙතන product එක මොකද්ද අපි t-shirt දෙන්න පුළුවන්. size එක මෙතනට දෙනවා. ඒ විදිහට අපි list එකක් දාලා දැන් මට ඕන දේ මම මෙතන දැම්ම type මෙතන දැම්මට පස්සේ මෙතන value එක පෙන්වන්න ඕනේ අපිට අවශ්‍ය දේ. හරි. ඒක කරන්නේ මෙහෙමයි. දැන් ඉස්සල්ලා මම මෙතන product මෙතන product ඉස්සල්ලා මෙතන තියෙන දැන් ප්‍රොඩක්ට් එකට අපි දාගන්න ඕනේ ඒ ප්‍රොඩක්ට් ලිස්ට් එකක් අපි දාගත්තා නම් හරි. දැන් අතට අපිට මට දැන් අවශ්‍යයි දැන් මේ ප්‍රොඩක්ට් එක අවශ්‍ය දේ සිලෙක්ට් කරාට පස්සේ ඒක ගන්න. දැන් අපි මේ වගේ ලිස්ට් එකක් මෙතන ගන්න නම් අපි කරන්න තියෙන්නේ data validation වලට යන්න. ඒතර මම මුලදී කලින් ලෙසන් වල මම කියලා දෙනවා කොහොමද data validation එක ගන්න කියලා. හරි. data validation එක ගන්න හරි ලේසියි. දැන් මෙන්න මේ දැන් ප්‍රොඩක්ට් එකට අදාළ දැන් මට මේ t-shirt වල ලිස්ට් එකක් ගන්න ඕනේ. දැන් ඊට කරන්න තියෙන්නේ මම මෙතන අදාළ මට අවශ්‍ය තැන සිලෙක්ට් කරලා data කියන ටැබ් එකට ගියා. මෙතන යන data validation. ඊට පස්සේ දැන් මෙතන තියෙන data validation ටැබ් එකේ මෙතන පල්ලෙහාට තියෙන ඊතලේ ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන තියෙන data validation කියලා. ඒක සිලෙක්ට් කරගන්න. දැන් මෙතනින් අපිට ගිහිල්ලා අපිට මෙතන තියෙන any value කියලා තියෙන්නේ. by default එන any value. ඒකෙන් අපිට ගිහිල්ලා අපි මෙතන drop down list එකකින් අපි කියන්න ඕන list කියන එක. list කියන එක select කරලා යන්න දැන් මෙතන click කරගන්න මේ source කියන තැන මේ ආවිලා අපි cursor එක දෙනින් තියන්න. click කරන්න. click කරලා දැන් අපිට අවශ්‍ය දැන් මේ t-shirt service list එක t-shirt shorts ඒ වගේ product වල list එකක් එන නිසා අපි මෙන්න මේ product ටික අපි select කරගන්න. select කරගෙන මේ ටික අපි okay button එක press කරගත්තට පස්සේ මෙන්න මෙහෙම දැන් අපිට product list එකක් ඇවිල්ලා තියෙනවා. හරි. දැන් ඒ වගේම දැන් size එකත් අපි මේ විදිහට list එකක් ගමු. අපි මේ විදිහට යන්න ඕන data tab එකට ගිහිල්ලා data validation ඊට පස්සේ මෙතනින් යන්න list එක තෝරගන්න. list එක තෝරගෙන මෙතනින් අපිට ගිහිල්ලා source වලින්
මෙන්න මේ අදාළ source එක අපි select කරගෙන අපි okay කරන්න ඕනේ. හරි. දැන් එතකොට අපිට දැන් මේ විදිහට අපිට දැන් අපිට select කරන්න පුළුවන් මේ විදිහට දැන් source දැන් අපිට ඒකට අදාළ දේවල් ටික මේ select කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය දේ blouse වල medium මේ දේවල් දැන් හැබැයි තාම අපිට function එක අපි දැන් enter කරගත්තේ නෑනේ. දැන් අපි එහෙනම් කරන්න ඕනේ දැන් මේකට අදාළ තියෙන function එක අපි add කරගන්න ඕනේ. හරි. එහෙනම් අපි ඉස්සෙල්ලාම අර විදිහටම index කියන එක අපි type කරගමු. index කියලා type කරගෙන අපි index දැන් ඊට පස්සේ ඒකට අදාළ තියෙන array කියන්නේ අපි මේ table එක අපි select කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි comma දැන් එතනින් එහාට යන්නේ match කියන function එකෙන් තමයි යන්නේ. හරි. එතකොට row number එක දැන් match කියන function එක ගත්තෙත් අපි ඒ අදාළ තියෙන අපි ගත්තොත් එහෙම ඒ අදාළ තියෙන අපි දැන් select කරන එකට අදාළව තියෙන column number එක අපි list එකට අදාළව තියෙන column number එක row number එක ඒ ගන්න එක තමයි අපි මෙතන match function එකේදී කරේ. දැන් මෙතනත් අපි මේ ඒ match function එක මෙතනට ආදේශ කරගමු. හරි එහෙනම් අපි type කරගමු match කියලා. දැන් row එකකින් තන්න දැන් row number එකකින් තන්න අපි ඒ number එක ගන්න අපි match කියන එක මෙතනට ආදේශ කරගන්නවා. match ගිහිල්ලා අපි දැන් lookup value එකට අපි මෙතන blouse එක දැන් අපි product range එකේ ඉන්නේ product කියන එක අපි blouse දුන්නා. comma ඊට පස්සේ මෙන්න මේ product range එක මෙතනින් select කරගන්න පුළුවන්. එතකොට අපිට ඒකට අදාළ තියෙන number එක එනවා. ඊට පස්සේ comma දීලා ආයේ මෙතනින් exact match එක අපි select කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේ වරහන් අපි වහගෙන ඊට පස්සේ ආයේ comma දෙන්න. දැන් අපි දෙන්න ඕනේ column number එකට අදාළ තියෙන match function එක. එහෙනම් අපි ආයෙත් match කියලා type කරගන්න. match කියන type කරගෙන ඊට පස්සේ අපි දෙන්න ඕනේ මෙතන m අකුර මෙතන දැන් මෙතන size එකට අදාළව තියෙන ඒක select කරගන්න. මෙතන දැන් අපි data validation එක දුන්නානේ මෙතන ටික. එහෙනම් ඒ ටික select කරගන්න. ඊට පස්සේ comma ඊට පස්සේ අපි දෙන්න තියෙන්නේ අපි දැන් ඒකට අදාළව තියෙන අපි range එක select කරගන්න ඕනේ. දැන් ඒකට අදාළව තියෙන්නේ මෙන්න මේ range එක තමයි අපි select කරගත්තේ. ඊට පස්සේ comma අපි press කරලා අපි මෙතනින් exact match එක කියන්නේ 0 අපිට type කරගන්න පුළුවන්. 0 අපි type කරලා මේ function එක අපි close කරගන්න ඕනේ. දැන් මෙතන එකක් දැන් close වුණා. දැන් අපි මේ match කියන function එකට අදාළව close කරලා එහෙනම් අපි තව පාරක් මේක close කරගන්න ඕනේ. right. ඊට පස්සේ මේක අපි enter කරලා බලමු. ඒක හරියට එනවද කියලා. දැන් blouse වල medium එක. දැන් මෙතන select by default අපි දාලා තියෙන්නේ blouse වල medium එක. ඒ කියන්නේ ඒක තියෙන 3300ක් මෙතනට ඇවිල්ලා තියෙනවා. බලමු blouse වලට අදාළව තියෙන medium size එක. හරි. අන්න හරි. දැන් ඇවිල්ලා තියෙන 3300. දැන් අපිට අවශ්‍ය එකක් අපිට කැමති විදිහට මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. දැන් මේකේ හරීම ලොකුම ප්‍රයෝජන ගන්න පුළුවන් මේ වගේ සාමාන්‍ය ලොකු table එකක් අපිට තියෙනවා. දැන් මේ t-shirt වල extra small size එක රුපියල් 1000යි. එන්න. ඊට මෙල්ල තියෙනවා. ඊට පස්සේ large එක. ඒ විතර අපිට කැමති එකක් මෙන්න මේකදී index function එකෙන් ගන්න පුළුවන්. මේක ගොඩක්ම powerful function එකක් ඔයාලට ගොවාගේ සෑහෙන ලොකු වැඩක් මේකේ ලොකු ප්‍රයෝජනක් මේකෙන් ගන්න පුළුවන්.